to my YouTube channel. ඉතින් මේක තමයි මම YouTube එකේ අප්ලෝඩ් කරන පළවෙනි වීඩියෝ එක. එදා සැරේත් ක්‍රිස්මස් ට්‍රී එකට අවශ්‍ය බඩු වගයක් ගන්න ගිහිල්ලා ගත්ත ක්ලිප්ස් ටිකක් තමයි මේ ඔයගොල්ලෝ දකින්නේ. ඉතින් මම ගොඩාක් බඩු ගත්තේ නෑ. මොකද ගෙදර තව බඩු වගයක් තියෙන නිසා. මේ වීඩියෝස් වල තියෙන ඒවායිනුත් සීමිත ප්‍රමාණයයි මං ගත්තේ. ඉතින් මගේ ක්‍රිස්මස් ට්‍රී එකත් හරිම පොඩි. මේ ටික දැක්කහම නම් ඇත්තටම මොකද්ද ගන්නෙ කියලා හිතාගන්න බැරි වුණා. ඒ තරම් මේකේ ඩෙකෝස් මාරම ලස්සනයි. එහෙමයි කියලා ඔක්කොම ගන්න බෑනේ. සෙකන්ඩ් ෆ්ලෝර් එකෙත් තියෙනවා කිව්ව නිසා මං ගිහින් බලද්දි මේ වගේ චූටි චූටි අයිටමුත් අරගෙන තව ගෙදරට ඕන බඩු වගයකුත් අරගෙන මම ගෙදර ආවා. හායි! දැන් අපි ක්‍රිස්මස් ට්‍රී එක හදන්න පටන් ගමු. කරන්න ගත්තා වගේ නෙමෙයි, මේක හදන්නම මට පැයක් විතර ගියා. මේ වීඩියෝ එක මම ස්පීඩ් කරලා තියෙන්නේ ඔයගොල්ලන්ට බලන්න ලේසි වෙන හින්දා. මේ අතු ටික නම් ඔක්කොම හදාගෙන ඉවරයි. ක්‍රිස්මස් ට්‍රී එක ඩෙකොරේට් කරන ගමන් මං ඔයගොල්ලන්ට මෙහෙම කියන්නම්. ඉතින් මම YouTube පටන් ගත්තේ ළඟකදී ඉඳන්. මම කලින් කිව්වා වගේ මේක තමයි මං කරපු ෆස්ට් ලොං වීඩියෝ එක. ඉතින් පොඩි පොඩි මිස්ටේක් මගේ අතින් වෙන්න පුළුවන්. ඉතින් ඒ දේවලුත් හදාගෙන තමයි මම ඉස්සරහට මේ වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙන්නේ. දැනට මගේ YouTube channel එකේ පොඩි යාළුවෝ ප්‍රමාණයක් ඉන්න නිසා මං ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න කියලා. මේ තියෙන්නේ ක්‍රිස්මස් ට්‍රී එකට ලයිට් දැම්මට පස්සේ ඇත්තටම මට ඒ ටික නම් වීඩියෝ කරන්න බැරි වුණා. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. හැමෝටම සුබ නත්තලක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.